Hello everyone. අද මම සූදානම් වෙන්නේ simple past tense වාක්‍ය රටාවේ නැත යන අර්ථ ප්‍රශ්නාර්ථයක් අපි නිර්මාණය කරන හැටි මීට කලින් කියලා දුන්නා. අද සූදානම් වෙන්නේ ඇත යන අර්ථ ප්‍රශ්නාර්ථයක් නිර්මාණය කරන්න සහ නැත යන අර්ථ ප්‍රශ්නාර්ථයක් නිර්මාණය කරන්න. එහෙම නැත්නම් positive question එකක් සහ negative question එකක් හදන හැටි කියලා දෙන්නටයි මම මේ සූදානම් වෙන්නේ. එහෙනම් simple past tense වලටම ආවේනික උන helping verb එකක් තියෙනවා කියලා මම ඔබට කිව්වා. මොකක්ද? did. did තමයි simple past tense වල අපි අනිවාර්යයෙන්ම භාවිතා කරන helping verb එක. ඉතින් did භාවිතාවෙන් අපට පුළුවන් වාක්‍ය රටා ගණනාවක් නිර්මාණය කරගන්න. එයින් එක වාක්‍ය රටාවක් තමයි මේ positive question එකක් අපි අහනවා. ඔයා ඉස්කෝලේ ගියාද? ළමයි ක්‍රිකට් සෙල්ලම් කරාද? රුවන් ගහ කැපුවද? ඔයා ඊයේ චිත්‍රපටය බැලුවද? මෙන්න මේ ආකාරයේ වාක්‍ය අපිට අහන්න වෙන්නේ did භාවිතා කිරීම. එහෙනම් අපි බලමු did කියන වචනය වාක්‍යයේ මුලින්ම යොදනවා. ඊට subject, verb, object, rest කියන කොටස් ටික අපිට පිළිවෙලට යොදලා අපිට වාක්‍ය නිර්මාණය කරගන්නට පුළුවන්. එහෙනම් did you go to school? ඔබ පාසල් ගියාද? Did you go to school? Did mother cook rice? අම්මා බත් ඉව්වද? Did dog catch the deer? බල්ලා මුවා ඇල්ලුවාද? Did he call you? ඔහු ඔබට කතා කරාද? කෝල් කරාද? Did Ruan watch the film? Ruan චිත්‍රපටය බැලුවද? එහෙමනම් මා ඔබට positive question එකක් හදන්න හැටි කියලා දුන්නේ. හොඳයි එහෙමනම් දැන් negative question එකක් හදන්න හැටි අපි බලමු. කොහොමද negative question එකක් හදන්නේ? didn't කියන helping verb එක අපි මොකටද did සමග not එකතු කරාම අපිට එන didn't කියලා. එහෙමනම් didn't කියන helping verb එක මුලින්ම දාන්න. didn't subject verb object rest. හරි පහසුයි. Didn't you eat rice? ඔබ බත් කෑවේ නැද්ද? නැත්නම් ඔයා බත් කෑවේ නැද්ද? Didn't you eat rice? Didn't අමාලි sing a song? අමාලි ගීතයක් ගායනා කළේ නැද්ද? Didn't brother sell the car? සහෝදරයා කාර් එක විකුණන්නේ නැද්ද? Didn't the elephant kill the man? අලියා මිනිසා මැරුවේ නැද්ද? Didn't they build a bridge? ඔවුන් පාලම හැදුවේ නැද්ද? ගොඩනැගුවේ නැද්ද? එහෙනම් අපි ඉතාම පහසුවෙන් මේ simple past tense එකේ positive question එකක් සහ negative question එකක් හදන හැටි මම ඔබට කියලා දුන්නා. එhmenan හොඳට මතක තියාගන්න. අපි මේ grammar ඉගෙන ගන්නකොට මේ බොහොම සරල patterns වලින් ඉගෙන ගත්තොත් අපිට ඉතා කෙටි කාලයකින් අපිට සියලු grammar පාඩම් ඉගෙන ගන්නට පුළුවන්. මම ඔබට මේ යෝජනා කරන්නේ ඔබ දිනකට එක වතාවක් හෝ මේ වීඩියෝවක් නරඹන්න. මේ වීඩියෝවක් නැරඹුවොත් අනිවාර්යයෙන්ම ඔබට මේ පාඩම් මාලාව අවසන් වෙනකොටම ඔබට මේ සියලු ග්‍රාම පාඩම් වල ගැඹුරු අවබෝධයක් එන බව මට විශ්වාසයි. ඉතින් මේ තරම් ඉංග්‍රීසි සරලයි කියලා දැනේවි. එහෙනම් ඔබට මේ පාඩම් මාලාව තුල ඔබගේ ඉලක්කයට යන්නට දැනුම එකතු කරගන්න ඉතා පහසුවෙන් පුළුවන්. ඉතින් මා ඊළඟ වීඩියෝ එකෙන් ඔබට අරගෙන ඉන්නේ question words, what, where, why වගේ වචනත් එක්ක කොහොමද මේ simple past tense වල වාක්‍ය රටා නිර්මාණය කරගන්නේ කියන එක. එසේනම් මේ පාඩම් මාලාව තුළින් ඔබට ඉංග්‍රීසි දැනුම වර්ධනය කරගන්නට මෙය පිටුහලක් වේවා කියන ප්‍රාර්ථනාවත් එක්ක ඔබෙන් සමු ගන්නවා. ජය වේවා.